අපට. කළු සුදු බෙදිලා දන් යන දඟලවි ඉත්තෝ. මුල මැද නොදැන පටලගෙන දඟලන්නේ සිඟිත්තෝ. පිළිකනේ මස් කාලා පිළියන්න දැම්මේ ඔය පිරිත්තෝ. එකට එකම රකින උඩ යන දඟලන උඹත් හෙන පොරක්දෝ. ලොකු ලොකු මාළු කැපෙනවා ලෙල්ල මේ. සමහරු ලොකු අකුරු මැකෙනවා ඒක හැටි මේ සෙල්ලමේ. වෙනස් වෙන ලෝකෙ වෙනස් වෙන්න වෙනසත් ඇති ඇහි පිල්ලමේ. ඒක තනි වෙලා පාදන්නේ මේ වඩන් ඉල්ලමෙන්. සමහර ඇයෝ දඟලන්නේ දඟ දාලා දඟ දාලා. තව පිටුවයි ලිව්වේ තව ලියවන්නම්කෝ බර දාලා බර දාලා. ඇවිලෙන්න කින්න රැප නම් අවුලන්නේ දර දාලා දර දාලා. මම ගලන එකක් බෑ නවතන්න බෑ මිදාලා බෑ මිදාලා. පරණ පාසලේ විභාග සමත් මම නෙමෙයි සිරිමත්. අසිරිමත් ගති සිරිත් යොදමි රැප මගේ සවිමත්. අවිධිමත් ලෝකෙ වචනය තුම හැඩ කරමින් ලෙසට විධිමත්. සෙල්ලම යුද්ධයක් නම් සුළු අවි පහර බලවත් ඒක තවමත්. දෙකයි දකින පරාසය පුළුල් නෑ කර බේත. ඇස් දෙකෙන් දැකලා තුවාල කපන එක හරි නෑ නේද? මිනිසාගේ නම් ලෝකෙ මිනිසා මිනිසාට නොවේද? හිත්වල කහට යයිද පිරෙව්වට සලු සේද? කලයක් නම් හිත පිරෙන කුසල කුසල්. පිරිහුණු කලට පලක් වේද වැඳලා පල්ලි පන්සල්. සිහිසුන් මිනිසුන්ගේ ආකල්ප සිහිය වෙලා දැන් විකල්. තේරුම් නැත්තම් මේ දේවල් පලයන් ගිහින් කඩපන් අමර එක සල් මල්. සිහියෙන් යථාර්ථය වෙනස දැකීම පිණිස. ඇති වෙද්දි ඇති වෙද්දි දේවල් බොම නැති වෙද්දි ඇහිරිච්ච මඟ සොයා යන උනුත් විසි වෙද්දි හීන මාන හීන පාරේ හීන බොම විසිරෙද්දි ළඟ ඉන්න උනුත් මඟ දාලා යද්දි තේරේවි තනි වෙද්දි. කතා කරයි සල්ලි කොලේ කතා කරයි වෙලාවට ගොළු වෙච්ච උනුත් ළඟට ඒවි ලතාවට හිතේ තියෙන රෝග අහුවෙන්නේ නෑ වේදනලාවට මේ දේවල් එකට කිව්වා පින් වෙන්න ඕන රැප් කලාවට. හමා යන සුළඟත් වේවි සුළි සුළඟක් අද පැලේ ඒත් හෙට කියලා එනවා අලුත් දවසක්. හිත හොඳ හීන දකින කල ඉදි වේවි සුර විමනක් දුර යාවි ගමන හිත හොඳ එක පමණක්. මේ ලෝකෙ ඉදි වෙලා දිවි මනහ අපාය පාර වැරදිච්ච උන්ව ගොඩ ගන්න ගෙන ආවා මේ කසාය.